අයිබෝවන් රූපවාහිනී ප්‍රවෘත්ති මම අංශකායක නායක මම තමින් මුගුණරත්න මුලින්ම ප්‍රධාන ප්‍රවෘත්ති ශීර්ෂ පාඩ කටකතා සහ බොරු ප්‍රචාරවලට රජයේ ගමන් මඟ නැවතිය නොහැකි බව ජනාධිපතිතුමා කියා සිටී මානවීය කම් කවුන්සලයේ කුටුහිතවාදී න්‍යාය පත්‍රයක් ප්‍රියාවට නංවන බවට රජයෙන් චෝදනා ජිනීවා මානවීය කම් කවුන්සලයේ දිවිදි ප්‍රතිපත්තියට රටවල් ගණනාවකින් විරෝධය සහ අප්‍රසාදය තමිල්නාඩුවේදී භික්ෂුන් වහන්සේ නමකට පහර දීමේ සිද්ධිය හෙළා දකිමින් දිවයින පුරා උද්ඝෝෂණ රැල්ලක් ස්වදේශීය ආදිවාසීන්ට කළ අපරාධ සම්බන්ධයෙන් ඔස්ට්‍රේලියානු රජය සමාව අයදී අදත් මුලින්ම දේශීය පුවත් කටකතා සහ බොරු ප්‍රචාරවලට රජයේ ගමන් මඟ නවතා දැමිය නොහැකි බව ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා අවධාරණය කරයි. ත්‍රස්තවාදීගෙන් නිදහස් කරගත් රට ඉදිරියට ගෙන යන විට රජයට විරුද්ධව විවිධ බලවේග මතුවිය හැකිය. ඊට මුහුණ දිය හැකි ලෙස ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ශක්තිමත්ව ගොඩනැගීමට කැපවන්නයි ජනාධිපතිතුමා පක්ෂය සමාජගතත්වයට ගන්වා සිටියේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බලගැන්වීමට ගම්මට්ටමින් නියෝජිතයන්පත් කිරීමේ උත්සවය අරලීගහ මන්දිරයේදී අද පැවැත්වින. රට නගන නිල් රැල්ල තේමාවෙන් වැඩසටහන ක්‍රියාවට නැංවේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට නව සමාජිකයෝද බඳවාගෙන තියි. පක්ෂය ශක්තිමත් කිරීමේ වැඩපිළිවෙලට ග්‍රාම සේවා වසම් මට්ටමින් නියෝජිතයෝ දසදහසක් පත් කෙරෙති. ජනාධිපතිතුමා එම පිරිසට ශාඛා සංවිධායක ලිපි ප්‍රදානය කළේය. රජයේ සංවර්ධන ක්‍රියාදාමයේ පිළිබඳව ජනතාව පුළුල් ලෙස දැනුවත් කළ යුතුය. අනාගත පරපුර වෙනුවෙන් යහපත් රටක් ගොඩනැගීම රජයේ අරමුණයි. ඒ සඳහා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශක්තිමත් කරගැනීමෙන් ඉදිරියට යා යුතු බව ජනාධිපතිතුමා කියා සිටී. කටකතාවල හා බොරු වලට මා ශක්තියක් තියෙනවා. හැබැයි ඒකට මූණ දෙන්න පක්ෂයක් වශයෙන් අපිට පුළුවන් වෙන්න ඕන. ආණ්ඩුවක් වශයෙන් මූණ දෙන්න පුළුවන් වෙනවා. මට නම් අපිට ගාණක් නැහැ ඔක. මොකද අපි හැමදාම नवक मंत्री पक्षे मतवाद ठीक अपे युद्ध का मक्का वाक्य की मक्की ना पाक्षी के अनुसार अभी ये आये रखा गांड अबे आप हर दिक्कत में नहीं आरक्षा करना ना अभी पाक्षी को शेम मंदिर नहीं ठीक बलापुरुत्व इन्द्र देवा श्रीलंका निदहस पक्षी महालेखा अमात्य मैत्रीपाल सिरिसेन महाता सह पक्षी जातक संघदायक अमात्य बसिल राजपक्ष महाता दे सभा හෙටානිද්දා මැතිවරණයක් සඳහා නොවේ මේ අපි මේ කටයුත්ත විශේෂයෙන්ම ආරම්භ කළේ අද දවස වගේම හෙට දවස අනාගතයේ ශක්තිමත් කිරීම සඳහා ඔබේ අපේ ශ්‍රේෂ්ඨ මාතෘ භූමිය ජනතාව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තුල පෙළගස්සමින් මේ කටයුතු කාර්යක්ෂම කරන්න ඉදිරියට යන්නට ඒ සඳහා අපි ශක්තිමත් වෙන්න ඕන අපි ඒ ශ්‍රමගි පෙරමුණ ඊට පස්සේ පොදු පෙරමුණ जनाधिपति महिंद राजपक्ष श्रीलंका निदहस पक्षे बांडागारिक अमात्य डलस अलहपेरु मातायतुलु जनता नियोजित पक्ष निलधारी उपरिसग्द व्यवस्थाव टीकूह එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සලින් ක්‍රියාත්මක කරන්නේ එල්ටීටී හිතවාදී න්‍යාය පත්‍රයක් බවට රජය චෝදනා කරයි. ඊට මුහුණ දීමට අවශ්‍ය සියලු ක්‍රියාමාර්ග ගන්නා බවද රජය අවධාරණය කරයි.
जिनेवा मानव हिमकाम कौंसिल सचिवालय अमेरिका श्रीलंका वेदिपा योजनावलिय पाक्षव रटवाल चांदी प्रकाश रटवाल दहतुला श्रीलंका वट सहयोगी दी रटवाल अटाक चांदी प्रकाश किरी पाकिस्तान अतल मुस्लिम रटवाल सियाल मेवरद श्रीलंका वट पाक्षव चांदी प्रकाश एक अटाक चांदी सहभागी नवी मद कैपीपेन कैबिनेट तिरन दरुंदी मे माध्य हम अदयमतु अमात्य खेल रबुक्वल महता मानव हिमकाम कौंसिल क्रियाकलापीट अप्रसादीय पलकलिय एलटीटी इतरी विलाती है ना सहयोग है देना डायस्फोरा भी आवश्यकता भी अनुट यम्यम रटवाल यम्यम अवस्था वाले द क्रियात्मक वेनवना ये क्रियात्मक वीम वेनमन यह है पात्र या एक अट में मनुवा करात तवसाने एक अंगड़ों के ना में मनुवा करात तवसाने में वेनविंग चोदना कराने मैस्वीली नगरने बला करें अभी एक नुदान्नो ने में अभी पहली वदान्नो अबे में सियलो सिद्धि අපි තාමත්ම ආත්ම විශ්වාසයෙන් කටයුතු කරනවා මිසක් මේ ගමනක අවසානයක් වත් එහෙම නැත්නම් මේ සම්බාධ ඒ ඒ ඒ ගැන අපි අවබෝධයක් තියෙනවා අපි ඒවට මුහුණ දෙන්න මේ අභියෝග වලට මුහුණ දෙන්න සූදානමින් රට සහ අපි රජයක් ඇදියට පෙළගැසෙන ඉන්නයි කියන එක බලය ශක්තිය අනු යුක්තිය නොවන බව ජිනීවා මානව හිමිකම් කවුන්සිලයේ හමුවේ ලෝ රටවල් රැසක් පෙන්වා දෙයි ශ්‍රී ලංකාවට එරෙහි යෝජනාවලියේ මානව හිමිකම් කවුන්සිලයේ දෙබිඩි හා පක්ෂග්‍රාහී පිළිවෙත හෙළිවන්නේයි එම රටවල් කියා සිටී අමරිකානු යෝජනාවලියේ දේශපාලන න්‍යාය පත්‍රයක් අනුව ඉදිරිපත් කළ එකක් බව සැසිවාරයට එක් වූ අන්තර්ජාතික නියෝජිතයෝ ප්‍රකාශ කළහ මේ පිළිබඳව තොරතුරු ප්‍රතිවිකාශය අතරතුර බලාපොරොත්තු වන්න अमेरिका मानव हिमकम कौंसिल पत्कल श्रीलंका योजनावलिय जाति सन्धान विरोध पलखराई विरोधता उद्घोषणीय कुल अमेरिका ताणापति कार्यलय लिप्टन वटरहोम स्थित अमेरिकानु तानापति कार्यालय दक्वा पिलपालिय पेमिन विरोधता कारो अमेरिकानु प्रतिपात्य दडिलेस विवेचने कलह देशितायशी जातिक व्यापारे देशप्रेमी भिक्षु पेरमुन जातिक निदहस पेरमुन एतुलु देशपालन सा समाज संविधान रसक क्रियाकारी हु विशाल पिरिसक मीटे कुह श्रीलंकित भिक्षुन वांसे नमकट दकुनु इंदियावे कोटि हितवादी निल्लकल प्रहारेट दिवैनपुरा सिंहल देमल मुस्लिम जनताव दडी विरोधे पालकरती प्रदेश गणनावके विन उद्घोषण किहिपयक किये पवत्तिना कोलंब देमल व्यापारिक प्रजावद विरोधतावक संविधान कलह गालु मोदर पिटिये सिट पागमनिन इंदिया महाकमसारिस कार्यालयट पेमिनी अगनूर देमल जनताव प्रहारे हेला दकिमिन इंदिया महाकमसारिस वरया वेत संदेशयक द बार दुन्ह सियलु जनकोटस्वल सहभागीत्वेन गाल नगरेद उद्घोषणयक् पवत्तिन नगरे व्यापारिकयोद सिय वेल्दसल वसनतमा ईट एक्वूह संगरत्ने सहभागीत्वेन तवत् विरोधतावा कोलंबदे ईये पवत्तिन दकुनु इंदियावेदे भिक्षुन वांसेट हा बौद्ध सदेवतुन्ट एल्लवन प्रहार पिलिबदव अप्रसादय पल करमिन इंदिया महाकमसारिस कार्यालयट संदेशयक्द भार देनु लबिय इदिरेदी तमिलनाडुवेदी मेवेनि सहसिकम सिदु नोवीमट वगबला गन्ना बवट श्रीलंकावे इंदिया महाकमसारिस अशोक के कांता महता सहतिक विय तमिलनाडु सिद्धिय संबंधव ओहु संगरत्ने वेत कणगाटुव पल कलेय संगरत्ने मूलिकत्वेन महानूर नगरेदीद विरोधता पागमना की पवत्तिन महानूर इंदिया सहकार कोमसारिस कार्यालय वेत पेमिनि ओहु विरोधता संदेशयक् पार दुन्ह इरान नाविक हमुदावट आयात नौका देख कोलंबो वरायट सेंदुवे ताक सह सबलान्यन नौका कोलंबो वरायदी अद पिलिगन्नला दे नाविक हमुदाव विसिनि पोहुनु वेडसटहनक अतरवारे मेम नौका कोलंबो वरायट यात्रा कलिय नौका दच निलधारी लेस कपितान अमीन गोल सेठी अनेज क्रियाकराय अब्दुल वहाब ताहिरी सह शविशाद शलीम कमांड तनतुरु दारती अहु नाविक हमुदापति वैस अद्मिराल जयनाथ कोलंबगे महता नाविक हमुदा मूलस्थानेदी हमूह
ताक नौकावे निलधारियों सह नाविकयो 474 दिनक सेवय करति कार्यमंडल 197 दिनकुगेन समन्वित तबलान नौकावद ලබන 24 වෙනි දින දක්වා කොළඹ වරාය නැංගුරම්ලා තිබේ. ජංගම සුළු වෙළඳුන්ගේ රැකියා සුරක්ෂිත කරන බවට ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා සහතික වෙයි. සුළු වෙළඳෝ රට මෙතෙක් ලබාගත් ජයග්‍රහණවල සුවිශේෂී කොටස්කරුවෝ වෙති. ඕනට නිසි වෘත්තීය ගෞරවයක් ලබා දීමේ රජයේ වගකීම අනිවාර්යයෙන්ම ඉටු කරන බවට ජනාධිපතිතුමා ප්‍රතිඥා දෙයි. ප්‍රවාහන සේවා ආශ්‍රිත ජංගම සුළු වෙළඳුන්ගේ වෘත්තීය ස්ථාවරත්වය හා නිපුණතා සංවර්ධන වැඩසටහන කරලියගහ මන්දිරයේදී ඊයේ පැවැත්වෙන 1500 දෙනෙකුට අධික පිරිසක් මීට සහභාගී වූහ. ජංගම සුළු වෙළඳුන් අපහසුතාවට පත් වූ යුගයේ අවසන් බව ජනාධිපතිතුමා කියා සිටියේය. රැකියාවක අභිමානය සියලු දෙනාටම හිමි විය යුතුය. ත්‍රස්තවාදී අභියෝග හමුවේ ජංගම සුළු වෙළඳුන් රජයට දුන් සහාය සිහිපත් කළ ජනාධිපතිතුමා ඉදිරි සංවර්ධන වැඩපිළිවෙලේදීද එම සහාය අපේක්ෂා කරන බව සඳහන් කළේය. ප්‍රවාහන සේවා ආශ්‍රිත ජංගම සුළු වෙළඳුන්ට හැඳුනුම්පත් නිලැඳුම් සහ දිනදු සහන දීමනාද පිරිනැමින. බැසිල් රාජපක්ෂ, ඒජිම් ෆෞසි, කුමාර වෙල්ගම, සීවි රත්නායකන අමාත්‍යවරුද මේ අවස්ථාවට සහභාගී වූහ. අවදි කරනු මැන සමත එළිය දෙන ඉස්සති දිදනා උදායි රතු විවර කරනු මැන අපට අහිමි කළ නිදහස් නිවහල් අපේ ऐतिहासिक महानूर नगरे प्रति संवर्धने किरे रुपयाल कोटि 105 कट अधिक व्यदिमिन आदिर देखक यटते व्यापृतिय क्रियावट नैंगवीम सदा अमात्य मंडल अनुमतिय लबी तिबे राज्य आरक्षक हा नागरिक संवर्धन अमात्यवरे आवाशयेन जनाधिपति महिंद राजपक्ष मैतुतुमा योजना विदिरिपात कले पलमु आदिर मे वासरे क्रियावट नैंगवे वैकरण मुदल रुपयाल 580 लाक्षयकी पेरादिने सिट कडुगस्तुर दक्वा मंतिरु 4कीन मार्ग पद्धतिय पुलुल किरे महानूर दुम्पिय पोल प्रदेश सिट ओर्लोस कनुव प्रदेश दक्वा पदिक मार्ग्याकिदिकर बस नवतुम पोलद नवीकरण नियमितई महानूर वेवटा वेदिकावक मत पदिक मार्ग्याक सह वडुगुडु पिटिय वीदिये दुम्पिय मार्गेट ओब्बेन रथगालाकिदिकरे जातिक महामार्ग पुनरुत्थापन वेडसटहन यटते हंदुनागनु लबू तवात मार्ग किलोमीटर 717ක් संवर्धने किरीमट राज्य तीरणे कलेय वैकिरण मुदल रुपयाल कोटि 15000කි जनाधिपतिमा योजना विदिरिपात कलेय एथेनोल आनयने तहनम करे पलवत सह सेवनगल सीन कर्मांतशाला आसुतव एथेनोल निष्पादने वर्धने वीमत समग देशीय वशेन सपयागत नुहकि प्रमाणे पमनक आनयने किरीमट जनाधिपतितुमा योजना कलेय ईट अमात्य मंडल अनुमतिय पलविय कोतलावल आरक्षक विश्वविद्यालय बंदवागेनेन साक्राटवल सिसुन्ट रुपयाल 96000ක वार्षिक वेतनयक् गेवीमट जनाधिपतितुमा कले योजनावद क्रियात्मक करे श्री जयवर्धनपुर वयंब कैलनीय पेरादीन सह नगनीर विश्वविद्यालय नवगुडनगिल पासुकम सलसीमे योजना अमात्य मंडल अनुमति लभियत अमात्य दिशा नायक महता योजना संचारक क्षेत्र सहयोगिता वसंधा युक्रेन समगत संकल संचारक सहयोगिता गिविसुम बलात्मक किरीमट राज्य तीरने कराय अमात्य बेसिल राजपक्ष महता योजना विदिरिपात कलेय जनाधिपति तुमागे 2010 युक्रेन चारिकावेदी दिरटे संचारक कर्मांत प्रवर्धने उदेसा विशेष गिविसुमक अत्सन तबिन බලයේ ශක්තිය අනුව යුක්තිය නොවන බව ජිනීවා මානව හිමිකම් කවුන්සිලයේ හමුවේ ලොව රටවල් රැසක් පෙන්වා දෙයි. ශ්‍රී ලංකාවට එරෙහි යෝජනාවලින් මානව හිමිකම් කවුන්සිලයේ දෙබිඩිහා පක්ෂග්‍රාහී පිළිවෙත හෙළිවන්නේයයි එම රටවල් කියා සිටී. අමරිකානු යෝජනාවලිය දේශපාලන න්‍යාය පත්‍රයක් අනුව ඉදිරිපත් කළ එකක් බව සැසිවාරයට එක් වූ අන්තර්ජාතික නියෝජිතයෝ ප්‍රකාශ කළහ. මානව හිමිකම් කවුන්සිලයේ ඡන්දය විමසීමට ප්‍රථම සමාජික රටවල් යෝජනාව ගැන අදහස් දැක්විය. මේ යෝජනාව පැහැදිලිවම බලහත්කාරී හා අත්නොමතික ස්වරූපයක් උසුලනවා. එමෙන්ම එය සාධාරණ යෝජනාවක් නොවන බව පැහැදිලි වෙනවා. මෙහිදී වැදගත් යෝජනා හා කරුණු රසක් නොසලකා හැරෙත් ඇති බව පැහැදිලි. These include substantive recommendations made on Sri Lanka's reconciliation process, which are clearly intrusive, arbitrary, and of a politicized nature. බලයේ ශක්තිය යුක්තිය නොවන බව අප අවබෝධ කරගත යුතුයි. අපි මේ යෝජනාව තරයේ ප්‍රතික්ෂේප කරනවා. ඒ පැහැදිලිවම දෙබිඩි පිළිවෙතක් යටතේ සකස් කළ එකක්.
किसी से साधारणीकरण कल नुकी बलात्कारी योजना वाक्लिस में हदुन्नान पुलवा rejects in as much as they are unjustified and unnecessary the interventionist attempts to meddle in the affairs of a country which is working towards its national reconciliation there should not be මෙය දෙබිඩි පිළිවෙතක් ඇතිව ගෙන ආ යෝජනාවක් එය සදාචාර විරෝධී ලෙස අපි දකිනවා යෝජනාවට විරුද්ධව අපි ඡන්දය දෙනවා country situation approach when this is sensitive there should not be a double standard a double speech or a double ethics to qualify human rights occurrence this is based on Sri Lankawata apage sahaya labiyutu sadaniya wedakati idiriyata gine yamata Sri Lankawa dirimat kaliyutu wenawa we deserve our support and encouragement and to be given adequate time and leeway to complete their national reconciliation process Indonesia commends Sri Lanka for her strong determination for peace and solid commitment to the promotion and protection of human rights in the country we however remain concerned that අපි මේ යෝජනාවට සහාය දිය යුතු ස්ථාවරයක නැහැ මානව හිමිකම් පිළිබඳ මහ කොමසාරිස්වරිය ශ්‍රී ලංකාවේ සංචාරය කර සැබෑ තත්ත්වය අවබෝධ කරගත යුතුයි යෝජනාවට විරුද්ධව ඡන්දය දෙනවා In order to promote Sri Lanka vansha rasakin idiriyata gosti denawa Sri Lankawata antarjathika sahaya labiyuti api me yojanawata chande deemin walakinawa Regarding national reconstruction and reconciliation in Sri Lanka we welcome certain progress made to date toward rebuilding infrastructure economic development and resettlement of IDPs Japan will abstain from the vote on this resolution अमेरिका वे श्रीलंका वटे रही विदर्भात कल योजना वाली हेतु इन इंडिया राज्य बरपतल देशपाल नारबुदे कटा मुहूर्त दुन्ने है। कोठीतवादी देशपाल न पक्ष वाले बलपैम हमुए इंडिया राज्य पवित्र पावा यदि अभियोगे डलाक पिया। එම පසුබිමතුල ඉන්දියා රජයට ඇමරිකාවේ බලපෑමට යටත් වීමට සිදුවිය. ශ්‍රී ලංකාවට සහාය දුන් රටවල් දිගටම ශ්‍රී ලංකාව සමග රැඳී සිටිනටයි අමාත්‍ය මහින්ද සමරසිංහ මහතා පවසයි. දේශීය වෙළඳපොලේ අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය කිහිපයක මිල පහත බැසි. එළවලු, රතුළුණු, අර්තාපල් සහ තවත් භාණ්ඩ කිහිපයක මිල පහත බැස තිබේ. මාගන්නේ අස්වනු වෙළඳපොලට ලැබීමෙන් පිටකොටු ඇතුළු ප්‍රධාන වෙළඳපොල 9ක බිල සමීක්ෂණයකින් මේ බව හෙළවිණයි. හෙක්ටර් කොබ්බෑ කඩුව ගොවි කටයුතු පරීක්ෂණ හා පුහුණු කිරීමේ ආයතනය පවසයි. වෙළඳපොලේ සහල් සිල්වර් සහ තොග මිල ස්ථාවර මට්ටමක පවතී. වියලවි මණ්ඩලයේ සහතික මිලකරන් ඉහළ දැමීම හා දිස්ත්‍රික්ක කිහිපයක අස්වරු නෙලීම 75%කින් අවසන් වීම මීට බලපා ඇත. පසුගිය සතියේ රුපියල් 100 134 පැවති සිනන් වර්ගයේ දේශීය රතුළුණු කිලෝක මිල දැන් රුපියල් 80 124 පැවති. යාපනයේ ත්‍රිකුණාමලයේ ප්‍රදේශවල රතුළුණු අස්වනුද වෙළඳපොලට ලැබී ඇත. අනේනික සැපවීම ප්‍රමාණය වෙනස් වීමට සාපේක්ෂව ලොකුළුණු මිල ගණන්ද යම් පමණකින් අඩු විය. අනේනික අර්ථාපල් කිලෝක සිල්ලර් බිල රුපියල් 60 104 කිලෝව රුපියල් 90 164 පැවති දේශීය අර්ථාපල් බිල දැන් රුපියල් 80 144 අඩු වී තිබේ. අමු මිරිස් මිල ගණන්ද පහත බැස ඇත. කින්යා අනුරාධපුර පුත්තලම වැනි ප්‍රදේශවලින් මහකන්නේ අස්වනුද වෙළඳපොලට ලැබී තිබේ. කැරට්, බීට්, ගෝවා, තක්කාලි වැනි එළවලු මිල ගණන්ද අඩු වී ඇතැයි පරිභෝගිකයෝ පවසති. සම්පූර්ණ එළඹි රෙඩෝලින්න බෑලා තියෙනවා. සෙල්ලට වැඩිය ගොඩක් අඩුයි එළවලු වල ගාන නම්. මේ දවස්වල නම් ටිකක් මිල අඩුයි. සෑඳ ලාභයි බඩුම්ල. එළවලු අරෙමේ සෑඳ ලාභයි. ආදිවාසීන්ට සිදු කළ අසාධාරණකම් සම්බන්ධයෙන් ඔස්ට්‍රේලියානු රජය සමාවයිදී 1967 වසර වනතුරු ඔස්ට්‍රේලියාවේ රට ආදිවාසීන් පාලනය කළේ වනජීවී ආඥාපනතේ විධි විධාන යටතේය. 1950 දශකවල ඔස්ට්‍රේලියාව ආදිවාසීන්ගේ දරුවන් දසදහස් ගණනක් දෙමාපියන්ගෙන් බලහත්කාරයෙන් පැහැරගෙන දරුවන් නැති විවාහක පවුල්වලට පවරා දුන්නේය. එම ප්‍රතිපත්තිය සුදේශීය ජනකොටස්වලට සිය ජීවිත කාලය පුරා ශෝකාන්තයක් වූ බව අගමැති ජුලියා ගිලාඩ් පාර්ලිමේන්තුවේ හමුවේ කියා සිටියාය. පීඩාවටපත් දහස් සංඛ්‍යාත පිරිසක් හමුවේද අදහස් දක්වූ ඇය මෞරුන්ගෙන් දරුවන් බලහත්කාරයෙන් පැහැර ගැනීම සම්බන්ධයෙන් සමාව ඉල්ලුවාය. එදා ඔස්ට්‍රේලියාව අනුගමනය කළ බ්‍රිටිෂ් ප්‍රතිපත්තිය නිසා ආදිවාසීන්ගේ මානව හිමිකම් උල්ලංඝනය වූ බවටද ඇය පාපොච්චාරණය කළාය. ප්‍රවෘත්ති අවසන් කිරීමට පෙර යළි ප්‍රධාන ප්‍රවෘත්ති ශීර්ෂ පාඨ කටකතා සහ බොරු ප්‍රචාරවලට රජයේ ගමන් මඟ නැවතිය නොහැකි බව ජනාධිපතිතුමා කියා සිටියි.
මානවහිමිකම් කවුන්සිලය කොටි හිතවාදී න්‍යායපත්‍රය ක්‍රියාවට නංවන බවට රජයෙන් චෝදනා. ජිනීවා මානවහිමිකම් කවුන්සිලයේ දෙබිඩි ප්‍රතිපත්තියට රටවල් ගණනාවකින් විරෝධය සහ අප්‍රසාදය. තමිණාඩුවේදී භික්ෂුන් වහන්සේ නමකට පහර දීමේ සිද්ධිය හෙළා දකිමින් දිවයින පුරා උද්ඝෝෂණ රැල්ල. ස්වදේශීය ආදිවාසීන්ට කළ අපරාධ සම්බන්ධයෙන් ඔස්ට්‍රේලියානු රජය සමාවයදී. මේ සමග අපගේ ප්‍රධාන පත්‍ර ප්‍රකාශන බවට පත්. අපගේ නිලව ප්‍රතිවිකාශ රාත්‍රී 10ට බලාපොරොත්තු වන්. අයිබෝවන්.